අපේ මිනිස්සු පොඩ්ඩි දේ මතක තියාගෙන අරයා මට බැන්නා, මේ මිනිහා මට ආදරේ නෑ, මුන්ට කොච්චර හොඳ කළත් හොඳක් නෑ. බලන්න මේ මූණු එල්ලගෙන ඉන්න හැටි. එයාගේ මැසේජ් එකක් නෑ. එයා වෙනදා කෝල් ගන්නවා, අද කෝල් එකක් නෑ. පොඩි දේවල්. ඇයි ඒ? පොඩිකම. මං ඒකට උදාහරණයක් කියන්නම්. චූටි බබෙක් කෝන් පිට්ටු හදනවා. දැන් ඉන්න පැටවු නම් කෝන් පිට්ටු කොම්පියුටරෙන් හැදුවොත් තමයි. පැටවුන් කියනනම් කෝන් පිට්ටු හදන හැටි. අපි ඉස්සර කෝන් පිට්ටු හදනවා පොල් කට්ට අස්සට පස් දාලා තද කරලා. ඒක අනිත් පැත්ත හදලා තව මොකද්ද එකක් කිකිය පොල් කට්ටට ගහලා අයින් කරනවා. ඔහොම පොඩි ළමයි කෝන් පිට්ටු හදා හදා ඉන්නකොට ඔතනින් යන කෙනෙක්ගේ කකුල වදිනවා කෝන් පිට්ටුවක. අර පස් වලින් හදපු කෝන්. අර පොඩි එකා අඬන ඇඬිල්ල. ඇයි මේකට ගැහුවේ? ඇයි මට එහෙම කළේ? ඇයි මෙතනින්ම ගියේ කියලා කන්නේ නෑ බොන්නේ නෑ අඬනවා වැළපෙනවා. චූටි ළමයිගේ සෙල්ලම් ගෙවල් වල රණ්ඩු බලන්නකෝ. දැන් අපිට ඒක හිනාවක්. ඇයි ඒ කෝන් පිට්ටුව කැඩිච්ච එකට ළමයා එච්චර අඬන්නේ? කෝන් පිට්ටුවේද ප්‍රශ්නේ ළමයාගේද ප්‍රශ්නේ? ළමයා චූටි. එයා ලොකුම ලෝකේ කියලා හිතන්නේ කෝන් පිට්ටු හදන එක. එයාගේ ලොකුම ලෝකේ මේ සෙල්ලම්ගේ. නමුත් ඕකම මහමිනියෙකුට වුණා නම් අර ඉතුරු කෝන් පිට්ටුවට පයින් ගහගෙන යනවා. ඒ නිසා මේ චූටි ප්‍රශ්න මෙච්චර අපිට ලොකු, අපි පුංචි නිසා. එතරම් කරපු පව්කම් නන්දි මිත්‍රයන් අමතක කරලා දාලා වෙහෙර විහාර කරවලා ඉහළට ගියේ. එයා ඇඟෙන් විතරක් යෝධයෙක් නෙවෙයි. මොකෙන්ද යෝධයෙක්? හිතෙනුත් යෝධයෙක්. අපිට දැන් ඇඟවල් වලින් යෝධයෝ වෙන්න බෑ. පැහැදිලි ඒක. අපිට බෑ ඇඟවල් වලින් යෝධයෙක් වෙන්න. හැබැයි පින්වතුනි, හිතෙන් යෝධයෙක් වෙන්න පුළුවන්. හිතෙන් යෝධයෙක් වෙන දේ තමයි මානසික ශක්තිය, අභිමානය, ඔරොත්තු දීම, ප්‍රශ්න දරාගෙන ඉන්න එක. මහා මෙරක් තරම් ප්‍රශ්න දරාගෙන ඉන්නවා. පුදුම හයිය හිතක්. ඒ මිනිසුන්ට තමයි නිවන් තියෙන්නේ පින්වතුනි. මේ බිඳින්න බැරි අවිද්‍යාව නැමැති පටලය, අවිද්‍යාව නැමැති පටලය මේ සිනිඳු හිතකින් කඩන්න බෑ. තියුණු තද ශක්තිමත් හිතකින් තමයි අවිද්‍යා පටලය සිඳින්නේ. සංසාරයෙන් එතර වෙන්නේ. මේ තොත්ත බබාලා වගේ මේ ගත කරන ජීවිතේ පොඩි දෙයෙන් අඬ අඬ අනේ, පොඩි දෙයෙන් අඬ අඬ වැළ පොඩි ප්‍රශ්න. මහත්තයා බොනවා. ඕක ගෙදර ලොකුම ප්‍රශ්නේ. දැන් ඔය ගෙදර විතරයිද බොන්නේ? මේ ගමේ නොබන ගෙවල් තියෙනවා නම් අතේ ඇඟිලි ගානට. අරක ලොකුම ප්‍රශ්නේ. හිනා වුන්නේ නෑ, කතා කළේ නෑ. අර ගෑණි මෙහෙම කිව්වා, මේ ගෑණි මෙහෙම කිව්වා. නූල් පොටක් නැතුව අපි ඉපදුනේ මනුස්ස ලෝකේ. අම්මා අප්පාවත් දන්නේ නෑ අපි. නමුත් දැන් වෙනකොට ඔළුවේ තියෙන කෝන්තර ගොඩ බලන්න. සතුරෝ. ඊළඟට ආදරෙන් බැඳිච්ච අය, ප්‍රේමයෙන් බැඳිච්ච අය. ආදරේ ප්‍රේමය කියන්නේ හුදෙක්. සම්පූර්ණයෙන්ම බොළඳ කමක්මයි අද කාලේ. බොළඳ කමක්මයි. අනේ රත්තරන් වස්තුව බබා කිය කියා ලස්සන වචන ටිකක් දදා මොකද්ද අමෝතු ලෝකෙක අතරමං වෙනවා. අතරමං වෙනවා. ආදරේ සෙනෙහස කියන්නේ ඒක වෙනම එකක්. මට අම්මා කෙනෙක් ලියුමක් එවලා තිබ්බා. ඒ අම්මා දුව ඒ අම්මාව පන්නලා. දැන් උන්දැට ඒක තමයි ඊළඟ ලොකුම ප්‍රශ්නේ. රෙදි ටිකත් එළියට දාලා. ඉතින් ඒ අම්මා කවියෙන් ලියලා එවලා තියෙනවා, ආන්දරනේ අපේ දුවට කතා කරලා අහන්නකෝ. ඔය දාපු රෙදිවල පරණ චීත්තයක් තියෙනවා. ඒ චීත්තේ ඕකි පොඩි කාලේ හොටු එද්දින් පිහපු හොටු තවම වේලිලා ඇති. ඕක ඇදලා බලන්න කියන්න. අම්මට වඩා වළං කටු ලොකු වුණේ ඇයි කියලා අහන්න. අම්මගෙන් කරදරයි කියලා පැමිණිල්ලක් දාලා තියෙනවලු. මටද පැමිණිල්ල දැම්මේ බීපු කිරිවරටද කියලා හඳුරන්නේ මට අහලා කියන්න කියලා අම්මා කෙනෙක් ලියලා එවලා තියෙනවා. දැන් ඔය උන් දැන් ඉතින් සම්පූර්ණ ලෝකෙ ඔතන. දැන් අපි සාධාරණ අසාධාරණ බව මොනවා කතා කළත් ඒ අම්මා එක ප්‍රශ්නයක කෝම් පිට්ටුවක් කැඩිලා දැන් අඬනවා. කෝම් පිට්ටුවක් කැඩිලා අඬනවා. දරා ගන්න ඕන දරුවෝ විදියට ආවට එක එක ලෝකවලින් එන්නේ. අපිට බෑ අපිට ඕන විදියට තියාගන්න. අපේ අම්මලාගේ තාත්තලාගේ අදහස් ඔයාලා ගැන කවර ඔව් මෙහෙම හිතන්නකෝ. දැන් ඔබ වැඩිමල් කෙනෙක් මේ අම්මලා තාත්තලා. ඔයාගේ අම්මා ඔයාගේ තාත්තගේ අදහස් ඔයාට ඉෂ්ට කරන්න පුළුවන් වුණාද කියන්නකෝ. බන කියන මටවත් බැරි වුණා. ඇයි මං එහෙම කියන්නේ? මගේ අම්මගේ තාත්තගේ අදහස මාව හදනකොට හාමුදුරු නමක් කරන්න නෙවෙයි. ඒ අයගේ අදහස මාව හාමුදුරු නමක් කරන්න නෙවෙයි. නමුත් මම උනේ හාමුදුරු නමක්. මම ඉරණම විසින් අරන් ගියා. හොඳ පැත්තට එහෙම වුණා නම් නරක පැත්තටත් වෙන්න බැරිද? ළමයෙකුට වුණත් අපි අපගේ වසඟේ තබා ගැනීමේ සීමාවක් තියෙනවා. ඒ නිසා ළමයිට කන්න බොන්න දීලා හොඳ නරක දීලා උගන්වලා කියලා යුතුකම ඉෂ්ට කරලා දරුවන්ට යුතුකම් ඉෂ්ට කළා කියලා සැනසීම විඳලා මලක් පහනක් පූජා කරගෙන හිත හදාගෙන ඉන්න පින්වතුනේ.ញරුញුරු ගගා ඉන්නේ නැතුව. ලොකු එකා බලන්නේ නෑ, පොඩි එකී බලන්නේ නෑ. ඇයි දන්නවද ඕකෙන් වෙන්නේ? හිත බොළඳ වෙලා බොළඳ වෙලා මේක උඩට යන්නේ නෑ හිත. මැරුණට පස්සේ උඩට යන්නේ නෑ. මේ හිත තරම් ශක්තිමත් කරලා වෙනස් කරන්න පුළුවන් දෙයක් තවත් නෑ. කෝටියක් පව් යට යවන්න පුළුවන් චිත්ත ශක්තියෙන්. සාක්ෂි තවත් කොමටද? අපගේ ආර්ය වූ අංගුලිමාල මහරහතන් වහන්සේ තරම් කෝටියක් පව් එක බණ පදයකින් යට යවලා ඒ හිත හැදුවනේ. මේ අපි පුංචි ප්‍රශ්න නේ හිතාගෙන ඉන්නේ. පුංචි කාලේ අම්මට මං බැන්නා, තාත්තට බැන්නා. සමහර ළමයි ඕවත් ලියලා එවනවා අපිට. පර්ස් එකෙන් චුට් හොරකම් කළ අම්මගේ. ඒ මේ බණ අහනකොට තැවි තැවීම ඉන්නවා. බුදු කෙනෙක් ලෝකෙට දහම් දෙසන්නේ මිනිසුන්ගෙන් වෙච්ච වැරදි ගැන හිත හිතා දුක් වෙවි ඉන්න නෙවෙයි. ඒ ඔක්කොම අමතක කරලා අලුත් ජීවිතයකට එන්නයි. වැරද්ද වැරද්ද විදියට දැකලා. ඒක මම කියන කතාවක් නෙවෙයි. ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න අසිබන්දක පුත්ත ගාමිණී පැමිණියා. එයා කඩු හදන කෙනෙක්. ගම් ප්‍රධානියෙක්. හැබැයි නිගණ්ඨනාථ පුත්‍රගෙන් තමයි බණ අහන්නේ. අහම්බෙන් බුදුරජාණන් වහන්සේ මුණ ගැහුනේ. බුදුරජාණන් වහන්සේ අහනවා ගාමිණී නුඹට කරදරයක් නැත්තම් මම අහන දෙයකට උත්තර දෙන්න පුළුවන්ද? ශ්‍රමණ බවක් ගෞතමයනි මට පුළුවන්. ඔය නිගණ්ඨනාථ පුත්‍ර බණ කියනකොට මොනවද කියන බණ? කිව්වා ගෞතමයන් වහන්සේ අපේ නිගණ්ඨයන් වහන්සේ බණ කියන්නේ මෙහෙමයි. යම් කිසි කෙනෙක් සත්තු මරනවා නම් එයා අපාය යනවා. හොරකම් කරන අය ඔක්කොම අපාය යනවා. වැරදි කාම සේවනය කරන අය අපාය යනවා. බොරු කියන අය අපාය යනවා. යම් බහුලං යම් බහුලං විහරති තේන තේන නීයති. යමක් යමක් බහුලව යෙදේ නම් ඒ අනුව තමයි එයා එතෙන්ට පමුණුවන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ අහනවා ගාමිණී ඔය නිගණ්ඨනාථගේ කතාවේ සාරාංශය බහුල බහුල වශයෙන් යෙදීම එක්ක ඊළඟ ජීවිතේට යනවා කියන එක නම් ඔය එක්කෙනෙක්වත් මැරුණට පස්සේ අපාය යන්නේ නෑ. ඇයි ස්වාමීනි? එතකොට ඇයි ඉතින් ගාමිණී ඔය නිගණ්ඨනාථ පුත්ත කියන්නේ බහුල බහුල වශයෙන් කරනකොට ඒට අනුව යනවනේ කියලානේ. ගාමිණී ඔබ මොකද්ද හිතන්නේ? යම්කිසි කෙනෙක් ඉන්නවා සත්තු මරනවා. එතකොට දවසට එයා සත්තු මරන වෙලාවද වැඩි සත්තු මරන්නේ නැති වෙලාවද වැඩි? මොකද්ද වැඩි? සත්තු මරන්නේ නැති වෙලාව. එහෙනම් ගාමිණී බහුල වශයෙන් කරන දේ අනුව නම් අපාය යන්නේ. ඔය මිනිස්සු අපාය යන්නේ නෑනේ. හොරකම් කරන කෙනා හොරකම් කරන කාලයේද වැඩි හොරකම් නොකර ඉන්න කාලයේද? හොරකම් නොකර ඉන්න කාලේ. එහෙනම් හොරකම් කරන එකත් අපාය යන්නේ නෑනේ. බහුලව කරන දේ අනුව අපාය යනවා නම්. වැරදි කාම සේවනයෙන් කරන වෙලාවද වැඩි නොකර ඉන්න වෙලාවද වැඩි? නොකර ඉන්න වෙලාව. බොරු කියන වෙලාවද වැඩි නොකර ඉන්න වෙලාවද වැඩි? නොකර ඉන්න වෙලාව. එහෙනම් කවුරුවත් ගාමිණී අපාය යන්නේ නෑනේ. බුදුරජාණන් වහන්සේ වදාළා ගාමිණී නිගණ්ඨනාථ පුත්තගේ ඔය බණ අහලා පව් සත්තු මරණ එවුන් අපායේ යනවා. හොරකම් කරන එවුන් ඔක්කොම අපායේ යනවා. වැරදි කාම සේවනයේ වල් වැඩ කරන එවුන් ඔක්කොම අපායේ යනවා. බොරු කියන එවුන් ඔක්කොම අපායේ යනවා කියන ඔය බණ අහලා ඕකම හිතට කාවද්දාගෙන ඉන්න එක මිනිස්සෙක්. ඔය මිනිස්සයාගේ අතින් ප්‍රාණඝාතයක් වෙනවා. ගාමිණී එයා හිතනවා අපේ නිගණ්ඨයන් වහන්සේ බණ කියලා තියෙන්නේ සත්තු මරණ අය අපායේ යනවා කියලා. අනේ දැන් මගේ අතින් සතෙක් මැරුණා. මං ඉතින් අපායේ තමයි. ආ ඉතින් මොනවා කරන්නද අපි අපායට යන්නේ උන් කියලා මානසිකව වැටෙනවා. ගාමිණී ඔන්න ඔය වචනේ අත් නොහැර සත්තු මරණ උන් ඔක්කොම අනිවාර්යෙන් අපාය යනවා කියන වචනේ අත්හරින්න නැතුව, ඒ හිත අත්හරින්න නැතුව, ඒ දෘෂ්ටිය දුරු කරන්න නැතුව මැරුණොත් එහෙම මැරිච්ච ගමන්ම නිරේ උපදිනවා. දැන් මට කියන්න, එයා සත්තු මරපු කෙනා, ඔය නිගණ්ඨයාගේ ශ්‍රාවකේ සත්තු මරපු කෙනා අපායේ ඉපදුනේ සත්තු මරපු නිසාද දෘෂ්ටි නිසාද? අන්න හිතේ සතා මැරුවේ ඇඟෙන් මේ කයින්, දෘෂ්ටි ආවේ හිතට. ඒ හිත හදාගන්න බැරි වුණා එයාට. පොඩි ප්‍රශ්නෙන් විඳව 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 හිටියා. මැරිච්ච ගමන් නිරේ. ඔය පුංචි ප්‍රශ්න හිතෙන් අත්හැර ගන්න බැරුව මගෙන් මෙහෙම වැරදි වෙලා තියෙනවා. කාටද වැරදි නොවෙන්නේ? කාගේ කාගේත් කිල් හොටවල උණු තියෙනවා. සුද්දෝ නෑ. කාගේ කාගේත් වැරදි තියෙනවා. මේක ඉතින් වහපිය දාගෙන හිත හදාගෙන ධර්මය අහලා දැන් පන්සිල් පද පහ දැන් රැකලා සෑයක් බෝධියක් වෙහෙරක් වැඳගෙන මේ හිත හදන්න ඕන. පරණ කුණු හිතේ තියාගෙන ඉන්නේ නැතුව. පරණ ජරාව සිහි කර කර ඉන්නේ නැතුව. කක්කුස්සියට ගිහිල්ලත් ටොයිලට් කරපු එක දිහා බල බල ඉන්නේ නැතුව වතුර ගහලා එනවා. ඒ වගේ පරණ ජරාව දිහා බල බල ඉන්න එපා. හිත හිතා ඉන්න එපා. තප්පරයට අමතක කරන්න ඕන. ගාමිණී ඔය නිගණ්ඨයාගේ බණ අහපු කෙනෙක් හිතාගෙන ඉන්නේ සත්තුම හොරකම් කරන ඔක්කොම අපාය කියලා. එයාගේ අතින් හොරකමක් වෙලා තියෙනවා නම් එයා හිතන්නේ මං මැරුණට පස්සේ අපායේ ආයෙ මට ගැලවෙන්න විදියක් නෑ කියලා. ඒ හිත, ඒ දෘෂ්ටි, ඒ වචනේ අත්හරින්න නැතුව දුරු වෙන්නේ නැතුව මැරුණොත් නිරේ. දෘෂ්ටි විපර්යාසය. කරපු පව නිසා නෙමෙයි අපාය යන්නේ. දෘෂ්ටි නිසා. හිත හදාගන්න බෑ. ඊට පස්සේ වැරදි කාම සේවනයක් වෙනවා ඔයාලගේ අතින්. මොනවා හරි වල් වැඩක් කරනවා. ඒකම හිත හිතා විඳවා විඳවා ඉන්නවා. ඒ දෘෂ්ටිය මං අපාය යනවා මට දැන් විසඳුමක් නෑ. ඉතින් අපි අපාය යන්නේ උන් ඒ අසරණ කමම එයා ගෙනියනවනේ අපායට. බොරුවක් කියලා ඒකම හිත හිතා ඉන්නවා. ඒ අසරණ කමම අපාය ගෙනියනවා. කියන ඔන්න ඔය වාගේ ලෝකයක තමයි ගාමිණී ඒ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ. ඒ බුදුරජාණන් වහන්සේ මිනිස්සු මැදට යන්නේ ගුණවතෙක් විදිහට. අරහං ඒ හිතේ කෙලෙස් නෑ. ඒකයි අරහං කියන්නේ. වීත රාගී, වීත දෝෂී, වීත මෝහී. ඒ බුදුරජාණන් වහන්සේ මිනිස්සු අතරට යන්නේ යමක් නොදැනගෙන නෙවෙයි. ස්වයම්භූ ඥානයෙන් සියල්ල අවබෝධ කරලා ඒකට තමයි සම්මා සම්බුද්ධයි කියන්නේ. ඒ මිනිස්සු අතරට යන්නේ අනන්ත ඥානයකින් අනන්ත චරණ ධර්මයකින්. අවබෝධයත් අවබෝධයට අනුව හැසිරීමත් එක්කමයි යන්නේ.. ඒකට කියනවා විද්‍යාචරණ සම්පන්නයි කියලා. ඒ බුදුරජාණන් වහන්සේ මිනිස්සු අතරට බොහෝ මුලින් වැඩියේ සුන්දර ජීවිතයකින්. සුන්දර ජීවිතයක්, සුන්දර නිවනක්, සුන්දර ශාන්තියක්, සුන්දර ගමන් මඟක් අවසන් කරලා ඊතරට වැඩිය සොඳුරු කෙනෙක් සුගතයි කියලා කියනවා. ලෝකේ කිසිම රහසක් මගේ බුදුරජාණන් වහන්සේට නෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේට ලෝකවිදු කියලා කියනවා. දමනය වීම පිණිස පින් තියෙන කුසල් තියෙන කෙනා කොයි විදියට හිටියත්, මිනී මර මර හිටියත්, ඇඟේ වස්ත්‍රයක් නැතුව පිස්සියක් විදිහට දුවගෙන ගියත් එයාව දමනය කරන්න පුළුවන්. අනුත්තර පුරිස දම්ම සාරථි. දෙවියන්ට මිනිසුන්ට විසඳා ගන්න බැරි ඕනම ප්‍රශ්නයක එකම විසඳුම බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ දෙව් මිනිසුන්ට ශාස්තෘන් වහන්සේ, සත්තා දේව මනුස්සානම්. ඒ පුද්ගලයාට ඒ කෙනාට තේරෙන විදිහට, වැටෙන විදිහට, වැටහෙන විදිහට අර්ථ ධම්ම නිරුත්ති පටිභාන සහිතව මధుර මනෝහර ශ්‍රී සද්ධර්මය දේශනා කරන්න මගේ බුදුරජාණන් වහන්සේට පුළුවන්. ඒ නිසා බුදුරජාණන් වහන්සේට බුද්ධයි කියලා කියනවා. ඒ තරම් මහා පින්වන්ත කෙනෙක්. දෙතිස් මහා පුරුෂ ලක්ෂණ 80 90 ව්‍යංජන කේතු මාලා රන්සි මාලා භ්‍යාම ප්‍රභා බුද්ධ රශ්මි ධාරා සහිතව පින් සිරුරකින් යුක්තයි, පුණ්‍ය ඥානයකින් යුක්තයි, අනන්ත නුවණකින් යුක්තයි, වෙහෙස නොවන ජීවිතයකින් යුක්තයි. බුදුරජාණන් වහන්සේ තරම් පින්වන්ත කෙනෙක් තුන් ලෝකෙම නෑ. ඒකට කියනවා භගවා කියලා. ඔය වගේ ගුණ සම්පන්න සම්බුදු කෙනෙක් ගාමිණී ලෝකෙට පහළ වෙලා ඒ බුදුරජාණන් වහන්සේත් බණ කියනවා සත්තු මරන්න එපා කියලා. ඒ සත්තු මරහීමේ ආදීනව කියලා දෙනවා. ඒකට ගරහනවා, ප්‍රශංසා කරන්නේ නෑ සත්තු මරණ එකට. හොරකම් කරන්න එපා කියලා කියන්නේ. ගරහනවා, ආදීනව කියලා දෙනවා. ප්‍රශංසා කරන්නේ නෑ. වැරදි කාම සේවනයට ගරහනවා. හොඳයි කියලා කියන්නේ නෑ, ප්‍රශංසා කරන්නේ නෑ. නොයෙක් ආකාරයෙන් ආදීනව කියලා දෙනවා. ඊට පස්සේ බොරු කියන එකට ගරහනවා, ආදීනව කියලා දෙනවා, ප්‍රශංසා කරන්නේ නෑ. පින්වත් ගාමිණී, ඔන්න ඔය විදියට බණ කියාගෙන යනකොට බුදු කෙනෙක් බණ කියනකොට දැන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයනේ ඔබට ඇහෙන්නේ. දැන් වුණත් අපි බණ පටන් ගත්තේ පන්සිල් පද පහවත් රැකපල්ලා කියලා. මැරෙන්න කලින් මහා ලොක්කෝ විදියට දැන් අපි ඉන්නවනේ. දැන් මෙතන ඇති ළමයි O level pass වෙලා දැන් මහා සම්මානයක් ලැබලා, A level pass වෙලා මහා සම්මානයක් ලැබලා, උපාධි අරන් මහා සම්මානයක් ලැබලා, රස්සාවල් කළා මහා සම්මානයක් ලැබලා, ගෙවල් හොඳට හදාගෙන, වාහන අරගෙන, ඉඩකඩම් අරගෙන, පිට රට ගිහිල්ලා, රට රාජ්‍යයේ ගිහිල්ලා බැංකු පොතේ ලොකු ගාණක් දාගෙන ඉන්නවා. දැන් බලන්න පන්සිල් පද පහ රකින්න පුළුවන්ද කියලා. හිතෙන් බලන්නකෝ ඉතින්. එතකොට මොකද්ද අපේ ලොකුකම? මේ ගුණවත් ලෝකේ. ගුණවතුන්ගේ ලෝකේ අපිට තියෙන තැන මොකද්ද? සිල්වතුන්ගේ ලෝකේ පන්සිල් පද පහවත් රකින්න බැරි අපිට මොකද්ද තියෙන තැන? ඉවසන ගුණවතුන්ගේ ලෝකේ පොඩි දෙයින් තරහ යන අපිට තියෙන තැන මොකද්ද? විරාගී වීත රාගී විරාගේ දුරු කරපු අය ඉදිරියේ රාගෙන් පිච්චි පිච්චි ඉන්න අපිට තියෙන තැන මොකද්ද? අපි කොච්චර අසරණ මිනිස්සුද පින්වතුනි? එහෙම තියාගෙනත් අනුන්ගේ කුණු හොයනවානේ. අරක මෙහෙමයි අරක මෙහෙමයි කියන අනුන්ගේම දෙයක්. දවසට කතා කළොත් තුනෙන් දෙපංගුවක් අනුන් ගැන. අනුන් ගැනමයි. අම්මලා වුණත් හිතන්නේම අනුන් ගැන. තමන් ගැන තමන්ගේ නිවනක් ගැන හිතන්නේ නෑ. අසරණකම කියන එක පොඩ්ඩක්වත් අපිට තේරෙන්නේ නෑ. ඉතින් ඒ නිසා තමන්ට තමන්ගේ ධර්ම තේරෙන්න ඕන. ඉතින් බුදු කෙනෙක් දේශනා කළේ පන්සිල් පද පහ රකින්න කියලා. ඔන්න බුදුරජාණන් වහන්සේ ගැන කෙනෙක් ගොඩාක් ප්‍රසන්න වෙනවා. ගොඩාක් පැහැදෙනවා. පැහැදුනාට පස්සේ එයාට මතක් වෙනවා මං සත්තු මැරුවා කියලා. මීයෝ අල්ලපු එක අර කූඩු වලට, මඳුරෝ තලපු එක, මාළු අල්ලපු ඒවා, දඩයම් කරපු ඒවා, මధు ගහපු ඒවා මතක් වෙනවා.. බුදුරජාණන් වහන්සේ වදාළා ගාමිණී බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා. කල්පනා කරනවා බුදුරජාණන් වහන්සේ සත්තු මරන්න එපා කියලා තියෙන්නේ. හැබැයි මගේ අතින් සත්තු මැරුණා. එහෙම මැරුණා කියලා මම හිත හිතා හිටියා කියලා අර පව නොකලා වෙන්නේ නෑ. වෙලා ඉවරයි. මං ඒක හිතලා පසුතැවුණා කියලා ඒ පව නොකලා වෙන්නෙත් නෑ. වෙලත් ඉවරයි. හොඳම වැඩේ මං ආයෙ කරන්නේ නෑ ඒක. කියලා ගාමිණී එයා ආයෙතින් සංවරයට පත් වෙනවා. කරපු වැරැද්ද නතර කිරීමම තමයි ගාමිණී ඒ පාපය සෝදලා දැම්මා කියලා කියන්නේ ඒකට. අන්න හිත හදන විදිය. පරණ කුණු හිත හිතා ඉන්නේ. ඕන තරම් සත්තු මරලා ඇති. බණ ඇහුවට පස්සේ හිතන්නේ අදින් පස්සේ කරන්නේ. ඒතකොට බුද්ධ වචනය ගැන පැහැදෙන්න. තමන් වැරද්දෙන් අත් මිදුණ ගමන් මෙතෙක් කරපු පාපය සුද්ධ කරලා දැම්මා. මැරෙන්නේ පව්කාරයෙක් විදිහට නෙවෙයි. මේ නන්දි මිත්‍රයන්, මේ වෙහෙර කරපු සෙන්පතිතුමා, මේ වෙහෙර කරපු සැදැහැවත් උපාසකතුමා සුද්ධ කළා ඒක. හිත යුද්ධෙදි මරපු ප්‍රාණඝාතේ හිතුවේ නෑ. ඒක හිතෙන් සුද්ධ කළාම දැම්ම ඔවා හිතන්නේ නැතුව. අපිට තියෙන ප්‍රශ්නේම පොඩි දේ හිත හිතා ඉන්න මේ බොළඳකම, අප්ප දුක්ඛ විහාරී. පුංචි දේන් දුකට පත් වෙනවා අපි. ලොකු දෙයක් වෙන්න ඕනේ නෑ, පොඩි දේන් අඬනවා. හිත අප්සෙට් වෙනවා. නම කියපු නැති එක ඇති. මේ ළමයි ඉන්නවා. උයනකොට ඔයාට සම්බල් බෙදන්නේ අයියට සම්බල් බෙදලා. අර එක ව්‍යංජනයක් අඩු වෙච්ච එක ඇති. දානෙ ගෙනාපුවම පොඩි හාමුදුරුවෝ ඉන්නවා, ලොකු හාමුදුරුවෝ නෑ. ඒකම ඇති. දානේ ව්‍යංජන 10ක් ගෙනල්ලා අච්චාරුව ගෙදර තියලා ඇවිල්ලා. ඒකම ඇති අඬ අඬ ඉන්න. මෙච්චර බණ ටිකක් අහලා මේ වෙහෙරක් වැඳලා යනකොට බාට දෙක නැති වෙන එකම ඇති අඬ අඬ යන්න. ඔන්න අපේ ලොකුකම්. මේ මං බයිනවා කියලා හිතන්න එපා ඈ. මේක තමයි ඇත්ත කතාව පින්වතුනි. අපි තවම අපි නැලවෙන්න ඕනේද? අපි තවම අපිට ලකුණු දාගන්න ඕනේද? අපිට ලකුණු ඕනේද? අපිට මොනවද තියෙන්නේ? අපි පොඩි දෙයෙන් අඬන මිනිස්සුනේ. කෝම් පිට්ටුවක් කැඩුනාට පස්සේ අඬන ළමයාගේ මේ මහ මිනිස්සුන්ගේ වෙනසක් නෑ. අපි අපේ වයසටවත් මෝරලා නෑ. ගාමිණී බුදු කෙනෙක් හොරකම් කරන්න එපා කියලා ඒ දේශනා කරන්නේ. ශ්‍රාවකෙක් බණ අහනවා, එයා ඒ වෙනකොට හොරකම් කරලා. එහෙම නැත්නම් එයාගෙන් හොරකමක් වෙනවා. හැබැයි එයා පසුතැවෙන්නේ නෑ. ඇයි ඒ? ඒ හොරකම කළා කියලා හිත හිතා හිටියා කියලා හොරකම නොකළා වෙන්නේ නෑ. ඒකෙන් පසුතැවුණා කියලා නොකළා වෙන්නේ නෑ. ඊට වැඩිය හොඳම දේ ආය නොකර ඉන්න එක. ආයෙතින් සංවරයට පැමිණෙනවා. ඒ වැරැද්ද නොකර ඉඳීම තුළින්ම එයාගෙන් වෙච්ච පාපේ සීදිලා යනවා. ඒක තමයි පාපෙන් මිදෙන ක්‍රමය. වැරදි කාම සේවනයක් මතක් වෙනවා. බණ අහනකොට තමයි කරපු වල්කම් මතක් වෙන්නේ. එතකොට හිතෙනවා නේ පවුනේ අපි අතින් වෙලා තියෙන්නේ. එතකොට බුදු බණ පද අහනකොට එයා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා කල්පනා කරන ඕවා හිතුවා හිත හිතා හිටියා කියලා නොකලා වෙන්නේ නෑ. දැන් වෙලා ඉවරයි. ආය මං මේක කරන්නේ නෑ කියලා අද ඉඳලා සංවර වෙනවා. අද ඉඳලා සංවර වෙනකොට අර පාපේ එයින්ම මිදෙලා යනවා. මැරෙන්නේ පව්කාරයෙක් විදියට නෙවෙයි. බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාව ඊට නොදැවෙනි සත්‍ය ඔය බණ පදවල තියෙන්නේ. අපිව රවට්ටන්න කියන කතාවක් නෙවෙයි ඔය. අපිට මිදෙන්න පුළුවන් මාවත ඕනම පවක් කරපු කෙනෙකුට මිදෙන්න මාවතක් දුන්නා. තාත්තා මරපු අජාසත් එනකොටත් පයින් ගහලා පන්න ගත්තේ නෑ. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පානකොට පෘථග්ජන මිනිස්සු අතර ඒ තරම් සද්ධාවන්ත කෙනෙක් හිටියේ නෑ කියන අජාසත්ත තරම්. අජාසත් බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවා කියනකොට අජාසත්ත තුන් පාරක් කලන්ත දාලා තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ එක ධාතුන් වහන්සේ නමක් හරි මට ඕන කියලා මුළු රාජ්‍යයම අරන් යුද්ධ කරන්න හරි යනවා කියලා ධාතුන් වහන්සේ නමක් වෙනුවෙන් යුද්ධ කරන්න ගිහිල්ලා තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ සීවටනයක් ඕන මට කියලා. තාත්තා මැරිච්ච කෙනාටවත් උඹට ආය මේ පැත්ත පළාත එන්න එපා, තොපි අපායමයි කියලා බුදු කෙනෙක් කිව්වේ නෑ. එයාට එතනින් ඒ පව ඉවර වෙලා මනුස්ස ලෝකෙට ආයෙ එනකොට එයාට අර කරපු පින් පිහිටට තියෙනවා. තාත්තා මරපු පාපෙන් නිරේ යනවා. ඒවා ආනන්තරීය පාප කර්ම. මව් මැරීම, පියා මැරීම, බුදුන්ගෙන් ලේ සෙලවීම. ඒ ගණයට තමයි චෛත්‍ය නපුරු හිතෙන් කඩන එක, බෝධි කපන එක ජයසිරි මහ බෝධීන් වහන්සේලා ඊළඟ ජීවිතේ නිරේ යන කර්ම. රහතුන් ඝාතනයේ සංඝ භේදය ආනන්තරීය පාප කර්ම. ඉතින් බොරු කියපු කෙනාටත් එකෙන් මිදෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ වදාළා මේ ආකාරයෙන් දස අකුසල්ම කේලම්, පරුස වචන, හිස් වචන, ලෝභකමින් හිටපු ඒවා, ලෝභකමින් හිටපු ඒවා, අභිජ්ජා, ව්‍යාපාද, තරහ යන ගතියෙන් හිටපු අය, පුපුරව පුපුරව ඒ මිනිස්සුන්ටත් හැදෙන්න පුළුවන් කිව්වා. ඇයි තමන්ගෙන් වෙච්ච නපුරුකම්, දුෂ්ටකම් හිත හිතා හිටියා කියලා ඒක නොකළ වෙන්න ඉවරයි. දැන් ඉඳලා මෛත්‍රියෙන් ඉන්නවා. අද ඉඳලා හැදෙනවා. ඒකනේ මං කිව්වේ අර පරණ බඩු තියාගෙන ලෝභකමෙන් ඉන්නේ නැතුව එක්කෝ දීලා දාන්න නැත්තම් ගිනි තියන්න ඒක සැපයි. නැත්තම් ඔය වගේම ගෙම්බ වෙලා ඉපදෙයි අතෑර ගන්න බැරුව. ඔය අපි පිටිපස්සේ ඉන්නේ අපේ අම්මලා තාත්තලා නෑදෑයෝ ආච්චිලා කලින් ජීවිත බැඳපු නෝනලා ඔය එන්නේ පිටිපස්සේ. අම්මලා හැරිලත් බලනවද මන්ද? ඒ ඇයි මේ අතෑර ගන්න බැරි වීම? මොනවා කරන්නද?.